හොඳයි අද පරිගණක සම්බන්ධ පාඩමක් තමයි කතා කරන්න යන්නේ. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි එකපාරට තමන්ගේ වැඩ කරගෙන ඉන්න ලැප් එක වෙන්න පුළුවන්, කම්පියුටර් එක වෙන්න පුළුවන් එකපාරට සිස්ටම් එක ක්‍රෑෂ් වෙනවා. මේ සිස්ටම් එක ක්‍රෑෂ් වුණ අවස්ථාවක සමහරලාට හાર્ඩ් එකේ තියෙන පාර්ටිෂන් වල තියෙන data බෑකප් කරගන්න ලොකු වෙහසක් දරන්න. නැත්තම් C එක ෆෝමැට් කරලා ගහන්න වෙනවා. නැත්තම් හાર્ඩ් එකට ඇක්සස් කරන්න බැරි වෙනවා. නැත්තම් පාර්ටිෂන් සම්පූර්ණයෙන්ම මකලා අහපව් මුළු හાર્ඩ් එකම පාර්ටිෂන් මකලා අහපව් සිස්ටම් එක ගහන්න වෙනවා. ඒකට විසඳුමක් විදිහට මෙන්න මේ දේ කරලා බලන්න පුළුවන් අපිට. මේකට ඕන කරනවා USB 3 පෙන් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ ඊට අමතරව තියෙනවා software එකක් download කරගන්න. එක්ක ඔය කට්ටිය ගාව තියෙන්න ඕන Windows වල image file එකක්. මම මේකට යොදාගන්නේ Windows 8.1 කියන image එක තමයි මම ළඟ තියෙන්නේ. ඊට පස්සේ ගන්න ඕන Google search කරලා හොයාගන්න Win2 USB කියලා පොඩි software එකක්. megabyte 25ක විතර වගේ software එකක්. මම ඒක download කරලා දාලා තියෙනවා. මම ඒක install කරගන්නම් දැන්. double කරලා open කරගන්න. ඊට පස්සේ මේ වනින් එකට yes කරන්න. මේක normally software එක install කරනවා වගේ install කරගන්න. ඊට පස්සේ accept එක දෙන්න තියෙන agreement වලට. දීලා මේ software එක install කරගන්න. පොඩි වෙලාවක් ගන්නවා එකට. හරි finish කරගන්න. මේව අවශ්‍ය නැහැ මේව close කරගන්න. මෙන්න මෙතන තියෙන software එක. මෙන්න මේ software එක double click කරලා open කරගන්න. මේක yes කරන්න. ඊට පස්සේ software එක boot කරගන්න මේවා දාලා නැහැ. okay වල නිකන් ඉන්න මේ close කරගන්න. මේකෙදි වෙන්නේ අපිට virtual විදිහට Windows එක pen එකට boot කරලා දෙනවා. මෙන්න මෙහෙම එනවා. මෙහෙම ආවන් පස්සේ අපෙන් මේ තියෙන්නේ virtual විදිහට හදාගන්න USB pen එක. මෙන්න මෙතන Windows to go USB කියන එක තෝරන්න. මෙන්න මෙහෙම එනවා. මේකේ select installation source එක මෙන්න මෙතන තමයි තියෙන image file. අපි image file එක browse කරලා මෙයාට දෙන්න ඕන. මම browse කරලා image file එක desktop එකේ 2 එකේ මෙන්න මේක browse කරලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ අඳුර ගන්නවා Windows එක මොකක්ද කියලා. මේකේ Windows 10 එහෙම දානවා නම් මේකේ paid version එකක් තියෙනවා. paid version එකට යන්න වෙනවා. නැත්තම් දාන්න බෑ. මෙන්න මෙතන තෝරන්න තියෙනවා අපිට device එක. අපි මෙතන ඊට පස්සේ පෙන් එක තෝරපුවම පෙන් එකේ විස්තර ටික මෙන්න මෙතන වැටෙනවා. මෙන්න මෙතන GPTO UEFI කියලා වැටෙනවා. මෙතනින් කැමති එකක් දෙන්න පුළුවන් MBRO BIOS දෙන්න පුළුවන් GPTO ඒක දෙන්න පුළුවන්. මම MBRO BIOS කියන එක දෙනවා. මෙන්න මෙතන අනිවාර්යෙන් MBRO හරි ඊට පස්සේ මෙන්න මෙතන VHD මෙතන මේ කියන්නේ VHD කියලා කියන්නේ virtual hard disk කියන එක. මෙන්න මේවා මුකුත් වෙනස් කරන්න නැතුව මෙන්න මෙතන කැමති එකක් දෙන්න MBRO BIOS UEFI තියෙනවා නම් ඒ විදිහට දෙන්න පුළුවන්. මේවා කරන්න බෑ කියලා කියනවා. MBRO BIOS කියන එක තෝරලා අර විදිහට තෝරලා මෙන්න මෙතන proceed කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේක yes කරන්න. මේකට ටික වෙලාවක් ගන්නවා. පෙන් එක ෆෝමැට් වෙලා පෙන් එකට සිස්ටම් එක ඉන්ස්ටෝල් වෙනවා.
මේකේ මැෂින් එකේ ස්පීඩ් එක මත මේක පෙන් එකට බූට් වෙන ප්‍රමාණය වෙනස් වෙනවා. ෆිනිෂ් වෙන්න ළඟයි දැන්. මේකට ගියා විනාඩි 19යි විනාඩි 20ක් විතර ඔය ගියා. ඊට පස්සේ මෙන්න මෙතනින් ෆිනිෂ් කියලා වැටෙනවා. ෆිනිෂ් කියන එක බන්න. හරි එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ලැප් එක ඕෆ් එකනේ තියෙන්නේ කොහොමද සිස්ටම් වදින්නේ නැහනේ. ඔයාලට කරන්න තියෙන්නේ පෙන් එකෙන් බූට් කරලා OS එක දාගන්න තැනට එන්න. අපි ඒක කරලා බලමු. පෙන් එක ලැප් එකට ගහලා තියෙනවා. පවර් ඔන් කරලා boot device වලට යන key එක press කරන්න. මේකෙන් අපි පෙන් එක තෝරන්න ඕන. අපි දැන් මේකට jet flash කියන එකට පෙන් එක තෝරලා system එක install කරන්න තියෙන්නේ. system install වෙන තැනකට එනවා. මේකෙන් පුළුවන් ඔයාගේ CA එකේ තියෙන data ටිකත් ඔන්නුනම් පස්සේ වෙන පෙන් එකකට හරි වෙන external device එකකට ඇදලා ගන්න. මොකද පෙන් එකේ ඉඳලා තමයි අපි මේ OS එක රන් කරන්නේ. මේකට පොඩි වෙලාවක් ගන්නවා. එතකොට partition crash වෙලා ප්‍රශ්න આવොත් ඒකේ data ටික ඇදලා ගන්න පුළුවන් මේ ක්‍රමය පාවිච්චි කරොත්. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නිසා තමයි මේකට විසඳුමක් විදිහට මේ විදිහට දාන්නේ. මේකේ OS එක වැටෙන්නේ පෙන් එකට මේකට විශේෂයෙන් 16 GB වත් පෙන් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. 32 වගේ තියෙනවා නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. එතකොට ඉඩ වැඩි වෙනවා C එකේ. ඉතින් යාර normal windows දානවා වගේ නම ගහන්න දෙනවා. ඒ ටික ගහලා finish කරලා මම ඔය වීඩියෝ එකකින් එන්නම්. හරි යාළුවනේ ඔන්න සිස්ටම් එක වැදිලා දැන් මැෂින් එක ඔන් වෙලා තියෙනවා. අපි බලමු ගිහිල්ලා පාර්ටිෂන් පෙන්නනවද කියලා. මේකේ කියන්න ඕන මේ පෙන් එකේ ස්පීඩ් එක මත තමයි මේ හැමදේම වෙන්නේ. disk management වල ගිහිල්ලා බලමු අපේ hard disk පෙන්නවා මේ තියෙන offline. මේක online දාන්න පුළුවන්. online දාලා බලමු. හරි. online දාපු ගමන් අපේ hard disk එක පෙන්නනවා. ගිහින් බලන්න පුළුවන් අපට මේ තියෙන්නේ අපේ hard disk එක. F කියලා කියන්නේ C එක. එතකොට මේකේ තියෙන data ටික අපිට ගන්න පුළුවන්. partition දෙකයි තිබ්බේ hard disk එකේ මේ volume එක free තියෙනවා. එතකොට ඒකේ data ටික ගන්න පුළුවන්. ඒ data ටික ගන්නවා නම් අනිවාර්යෙන් my computer එක right click කරලා ඒකේ
මැනේජ් වලට ගියන් පස්සේ අපේ ඩිස් මැනේජ්මන්ට් වලට යන්න පුළුවන්. ඒ ඩිස් මැනේජ්මන්ට් වලට ගිහිල්ලා පෙන්නන කියන්නේ කලින් දාලා තිබ්බ හાર્ඩ් එක ඔෆ්ලයින් තියෙන්නේ. මේක ඔන්ලයින් මේක ඔෆ්ලයින් ඔන්ලයින් එකට තියෙන ඔෆ්ලයින් මේක ඔන්ලයින් විදිහට දා ගන්න ඕනේ. ඒකට තමයි හાર્ඩ් ඩිස්ක් එක පෙන්නුම් කරන්නේ. ඒකට මේකේ තියෙන data ටික අපිට ඇදලා පෙන් එකකට හරි external device එකකට ගන්න පුළුවන්. එහෙම අරන් ඉවරලා සම්පූර්ණ hard එක partition මකලා ගහලා අලුතින් system දාලා ඒ ටික boot කරගන්න පුළුවන්. ඒතර මේක ගොඩක් කට්ටියට තිබ්බ ප්‍රශ්නයක්. දැන් ඒකට විසඳුමක් කට්ටියට පැහැදිලි වෙන්න ඇති. මේ විදිහට කරලා බලන්න. තව දෙයක් මේකේ ප්‍රශ්නයක් වෙනවා. ඔය කට්ටිය on කරද්දී මේ පරණ hard එකේ system එක තිබ්බොත් ඒ hard එකෙන් on වෙන්න බලනවා. ඒක නිසා අනිවාර්යෙන් BIOS වලින් ඔයාගේ pen එකම first boot device එකට දාලා on කරන්න ඕන. නැත්තම් pen එකෙන් මේ OS එක boot වෙන්නේ නැහැ. ඒක තමයි විශේෂයෙන් කියන්න තියෙන ප්‍රශ්නයකට තියෙන්නේ. නැත්තම් කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාගේ OS එකේ මේ පරණ hard එකේ තියෙන data ටික මේ හරහා backup කරලා ගන්න පුළුවන්. හරි ස්තුතියි.